ඔය පොල් ආම්බාණ්ඩ පුතේ මගේ ගේ. අර කොන්ක්‍රීට් ටික විතරක් තියෙනවා. මේ ඔහොම වතුර ටැප් එකේ වතුර ටික කැඩිලා යනවා මේ. මේක ලොකු පුතාගේ ගේ. එයා මේ යට වෙලා තියෙන බඩු හොයන්න මේ එතන. මොනවත් නෑ යන්නේ මේ හිරමනේ එහෙම උන්ටම තියෙනවා. මගේ ගේ අල්මාරි පහක් තිබ්බා පුතා. මං ගෙවල් ගානේ වැඩ කරලා මං ඔය අල්මාරි එහෙම එකතු කරගත්තා. කිසිම දෙයක් නෑ. අර චුට්ටක් අතන මෙතන බඩු තියලා ඔය ලොකු පුතා අරන් අරන් ඔය දැම්ම. දැන් ඔයාලා කොතනද ඉන්නේ ආන්ටි? දැන් අර ගම්පොළ වෙලේ පල්ලිය ඉස්සරහේ මල්ලි කෙනෙක් නංගි ඉන්නවා. ආ. නංගිලා මේ ගෙදර එහෙම සම්පූර්ණයෙන්ම නෑ නේ. මේ නාන්න තියෙන අර වතුර මට්ටම අර අර ගෙදර වතුර මට්ටම නේ. මේ මේකේ මේ ජනේලෙ ගාව අර ඔය ගෙවල් දෙකම ඔය ගෙදරක් ඉන්නවා මේ පිළිකාවක් තියෙන නංගි කෙනෙක්. ඔව්. ඔව්. කරන්ට් එක කණු අහන් බලන්නකෝ. ඔව් නේ. කරන්ට් කණු. මොනවත් නෑ පුතා. කිසිම දෙයක් නෑ. අංශභාග ලෙඩාගේ රෝද පුටුව මං ආන් අරන් ගිහිල්ලා තිබ්බා. රෝද පුටුව නේ අර මෙහෙම තියන් කැචක් එකක් තිබ්බා. ඒක නෑ. මේ ළඟදි ගත්තේ 7800යි අර කකුල් හතරක් මෙහෙම බිමට තියලා කියේ. ඔව්, ඔව්, මෙහෙම එක 7800 මේ ළඟදි ගත්තේ.